හෙලෝ යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා TN.Technologies YouTube channel එකත් එක්ක. ඉතින් අදම ඔයාලට කියලා දෙන්න යන්නේ ගෙදරදීම full wave rectifier එකක් නිර්මාණය කරගන්න ආකාරය සහ ඒ full wave rectifier එක නැත්නම් ඍජුකාරක සේතුවක ක්‍රියාකාරීත්වය ගැන. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි අපේ වීඩියෝ එකට යමු. ඉතින් මේ තියෙන්නේ යාළුවනේ full wave rectifier එකක. නැත්නම් මේ ඍජුකාරක සේතුවක පරිපත සටහන. ඒ වගේම මේ තියෙන්නේ අපිට බාහිරෙන් පේන රූප සටහන. ඉතින් යාළුවනේ දැන් මෙන්න මේකේ ක්‍රියාකාරීත්වය ගැන තමයි මම විස්තර කරන්න යන්නේ ඔයාලට. ඔයාලා මුලින්ම බලන්න මේ රතු ඊතල දිහා නෙවෙයි මෙන්න මේ කළු පාට ඊතල දිහා පොඩ්ඩක් ඔයාලගේ අවධානය යොමු කරන්න. දැන් මේ තියෙන්නේ යාළුවනේ AC ඉන් කරන අග්‍ර දෙක. ඒ කියන්නේ මෙන්න මේ පොයින්ට් දෙකෙන් තමයි මේ තියෙන යන ඍජුකාරක සේතුවට යොදාගන්න ඩයෝඩ් 4 1.47 හෝ නැත්නම් වෙන ඒවා වෙන්න පුළුවන්. මේ ඩයෝඩ් 4ක් යාළුවනේ මේ යොදාගෙන තියෙන්නේ. ඒ වගේම මේ වලට පේනවා මේ කැපැසිටර් එක අපිට පුළුවන් මේ වගේ වලට අපිට කැමති කැප් එකක් භාවිතා කරන්න. යාළුවගේ තමන් අර මේ AC DC කරන බලාපොරොත්තු වෙන ධාරාව අනුව ඒක වෙනස් කරගන්න තමන්ට පුළුවන්. ඉතින් යාළුවනේ AC ධාරාවක් නැත්නම් ප්‍රත්‍යවර්තක ධාරාවක් කියලා කියන්නේ කාලයත් එක්ක ඒකේ අර ධාරාව ගමන් කරන දිශාව සහ විභවාන්තරය වෙනස් වෙනවා. වෙලාවකට මේ පැත්තෙන් ගලන්න පුළුවන්, මේ පැත්තෙන් ගලන්නත් පුළුවන්. ඉතින් යාළුවෝ දැන් මුලින් බලමු මේ පැත්තෙන් ධාරාව ගැලුවොත් මොකද්ද වෙන්නේ කියලා. දැන් ඔන්න යාළුවෝ මේ කළු පාට ඊතලින් දක්වලා තියෙන්නේ මේ පැත්තෙන් ධාරාවක් ගැලුවොත් වෙන ක්‍රියාවලිය. දැන් ඔයාලා මේ වෙලාවේ කළු පාට ඊතල දිහා විතරක් අවධානය යොමු කරන්න ඕන. තියෙන මෙන්න මේ ආකාරයෙන් මේ පැත්තෙන් මේ කරන්ට් ධාරාවක් සැපියුවොත් මෙන්න මේ ආකාරයෙන් ධාරාව ගමන් කරලා මෙන්න මේ පොයින්ට් එකට එනවා. මේ පොයින්ට් එකට આવත් යාළුවනේ දැන් මෙන්න මෙහෙම මේ ඍජුකාරක සේතුවක යාළුවනේ මේ ඩයෝඩ් එකකින් හැම වෙලාවෙම ධාරාව ගලන්නේ ඍණාග්‍රේචර ධනාග්‍රයට විතරයි. ධනාග්‍රයෙන් ඍණාග්‍රයට කොයි වෙලාවකවත් ධාරාව ගලන්නේ නැහැ යාළුවනේ. දැන් යාළුවනේ ඔන්න අන්නේ සංකල්පය පදනම් කරගෙන අපිට පුළුවන් මේක සංකල්පය ගොඩනගා ගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ පැත්තේ ධාරාව දැන් මෙන්න මෙතෙන්ට අවිල්ලා යන්න තැනක් හොයනවා. යන්නේ මෙහාටද මෙහාටද. ඉතින් යාළුවනේ මම ඔයාලට කිව්වා ධාරාවක් කොයි වෙලාවකවත් විද්‍යුත් ධාරාවක් ඩයෝඩ් එකක ධනාග්‍රයෙන් ඍණාග්‍රයට ගලන්නේ නැහැ. ඍණාග්‍රයෙන් ධනාග්‍රයට විතරයි ගලන්නේ. එහෙනම් යාළුවනේ මෙතෙන්ට මේ ධාරාව ආවට මෙතනින් යන්න ක්‍රමයක් නැහැ. එහෙනම් අනිවාර්යයෙන්ම මේ පැත්තට හැරෙන්න සිද්ධ වෙනවා. මේ පැත්තට හැරිලා ඔන්න දැන් මේ ඩයෝඩ් එක හරහා ගමන් කරනවා. දැන් යාළුවනේ මෙහාට ගමන් කරන ක්‍රමයකුත් නැහැනේ. මෙන්න ධනාග්‍රය මෙන්න ඍණාග්‍රය. ඉතින් යාළුවනේ ඍණේ ඉඳන් ධනට විතරයි ධාරාව ගමන් කරන්නේ. ඉතින් යාළුවනේ එහෙම්ම මේ ධාරාව හැරෙනවා මෙන්න මේ දාරිත්‍රකයේ පැත්තට. දාරිත්‍රකයේ හරහා ඒ ධාරාව මේ ආකාරයෙන් ගමන් කිරීම සිද්ධ වෙනවා. දැන් යාළුවනේ මේ ධාරාව මෙහෙන් ඇවිල්ලා මෙහෙන් තමයි මෙහෙන් මේ පරිපතයට ඇවිල්ලා මේ පැත්තෙන් පිට වෙලා යනවා. එහෙනම් අයිපාර මේ පැත්තෙන් පිට වෙලා යන ක්‍රමයක් නැහැ නේ යාළුවනේ. ඒක නිසා මෙහාට යන්නේ මෙන්න මේ පැත්තට තමයි මේ ධාරාව ගැලීම සිද්ධ වෙන්නේ. දැන් මේ දාරිත්‍රකයේ හරහා ආපු ධාරාව මේ ඩයෝඩ් එකේ ඍණාග්‍රේචර ධනාග්‍රයට ගලලා එතනින් මේ ආකාරයෙන් අවුට්පුට් වෙලා යනවා. ඉතින් යාළුවනේ ඊළඟට දැන් ඔන්න මම මේ පැත්තෙන් එන ධාරාවට වෙන වැඩේ තමයි වලට කිව්වේ. දැන් අපි බලමු මේ පැත්තෙන් එන ධාරාවකට මොකද්ද වෙන්නේ කියලා. මේ රතු පාට ඊතල දිහා අවධානය යොමු කරන්න යාළුවනේ. දැන් ඔන්න මේ ආකාරයෙන් ධාරාව ගැලීම සිද්ධ වෙනවා. ඔන්න දැන් AC ඉන් මේ අග්‍රයට වෙලා ධාරාව බලන් ඉන්නවා කොහාටද යන්නේ කියලා. දැන් ඉස්සෙල්ලා කරපු සංකල්පෙනෝ මේ පැත්තට මේ ධාරාවට ගමන් කරන්න හැකියාවක් නැහැ. ඉතින් යාළුවනේ ඒ ධාරාව කරන්නේ මෙන්න මේ පැත්තට ගමන් කරන එක. මෙතන යාළුවනේ ඉතින් හරිනේ ඍණාග්‍රේ ඉඳන් ධනාග්‍රයට. හරි මෙන්න මේ ආකාරයෙන් ධාරාව ගමන් කරනවා. මෙතනින් ගමන් කරන්න බෑ. ඒක හැම මෙන්න මේ කැපැසිටර් එක හරහා ගමන් කරනවා. ඊට පස්සේ මම ඔයාලට කිව්වනේ ඉස්සෙල්ලා මෙහෙන් ආපු ධාරාවකයි මේ පැත්තෙන් යන්නේ නෑනේ. මෙහෙන් තමයි යන්නේ. හරි යාළුවනේ ඒකින්ද මෙන්න මේ ඩයෝඩ් එක හරහා ඒ ධාරාව මෙතනින් අවුට්පුට් වෙලා යනවා. මෙන්න මේ ආකාරයෙන් තමයි යාළුවනේ මේක ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ.
ඉතින් ඔයාලට හිතෙනවා ඉතින් මොකටද මෙතෙන්ට අපි කැපැසිටි එකක් යොදාගත්තේ කියලා. ඉතින් යාළුවනේ මෙතන පූර්ණ තරංග ඍජුකරණයක් full wave rectifier එකක් සිද්ධ වුණාට මෙතන ධාරාව විචලනයක් සිද්ධ වෙනවා යාළුවනේ. ඒතකොට අර නිකන් තමන් අර මෙතනින් මේ අග්‍ර දෙක හරහා දරටින තමයි මේ තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ අග්‍ර දෙක හරහා යම්කිසි බල්බයක් දැලුවොත් ඒක නිකන් විචලනයකට ලක් වෙනවා. අන්නේ විචලනය මේ අවම කරලා සුමට ධාරාවක් මෙතනින් ලබා ගන්න තමයි යාළුවනේ අපි මෙන්න මේ ධාරිත්‍රකය මෙතෙන්ට යූස් කරලා තියෙන්නේ. ඒ ධාරිත්‍රකය යාළුවනේ මේ ආකාරයෙන් මේ ඍජුකාරක සේතුවේ DC output වෙන ධන අග්‍රයට සහ DC output වෙන ඍණ අග්‍රයට සම්බන්ධලා තියෙනවා. ධන ඍණ අග්‍ර හරියටම යාළුවනේ ඒ ආකාරයෙන් සම්බන්ධලා තියෙනවලට පේනවා. ඉතින් ධාරිත්‍රකය මෙහෙම සම්බන්ධ වෙච්ච තැන තියෙනවානේ මේ DC output කරන ධනාග්‍රය. අන්නේ ධනාග්‍රයෙන් තමයි අපි මෙතනින් අදාළ කර DC ධාරාව ලබා ගන්න ධනාග්‍රය එළියට output කරගන්නේ. ඉතින් යාළුවෝ මෙතනින් තමයි ඍණ අග්‍රය ලබා ගන්න. මෙතනින් තමයි අපිට අදාළ කරන DC voltage එක output කරගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඕක තමයි අපි සරල මේ පරිපථය මේ ඍජුකාරක සේතු පරිපථයේ වෙන ක්‍රියාකාරීත්වය. ඉතින් යාළුවනේ මෙන්න තියෙන මේකත් ඉතින් අමුතුවෙන් පහදලා දෙන්න දෙයක් නැහැ. මේ තියෙන අපිට බාහිරව පේන රූප සටහන මෙන්න තියෙන 1.47 ඩයෝඩ් 4 මම මෙතනින් මේ ධාරිත්‍රකයේ මෙතනින් මම මේක ලකුණු කරගත්තා. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලා ක්‍රියාකාරීත්වයම තමයි මේකෙත් සිද්ධ වෙන්නේ. ඉතින් යාළුවනේ මම දැන් අද එනේ මේ ආකාරයෙන් මේ full wave rectifier එක නිර්මාණය කරගත්ත වලට මේ ක්‍රියාකාරීත්වය මොන වගේද කියලා පෙන්නන්න මම එකට 1.47 කියන ඩයෝඩ් 4ක් යොදාගෙන තියෙනවා. ඒ වගේම මම මෙතෙන්ට 4700යි මයික්‍රෝෆැරඩ් 50 වෝල්ට් වර්ගයේ ධාරිත්‍රකයක් තමයි යොදාගෙන තියෙන්නේ. ඉතින් යාළුවනේ එහෙනම් අපි දැන් බලමු මේකේ ක්‍රියාකාරීත්වය මොන වගේද. දැන් යාළුවනේ මෙන්න තියෙනවා මම මේකට මිලි ඇම්පියර් 500 ට්‍රාන්ස්ෆෝර්ම එකක් යූස් කරනවා 250 වෝල්ට්. සාමාන්‍යයෙන් මේ සේම් පින් දෙකෙන් ලබා ගන්න පුළුවන් 250 වෝල්ට් කන්වර්ට් කරලා වෝල්ට් 17යි ගානක AC කරන්ට් එකකට 250 වෝල්ට් 230ක හෝම් කරන්ට් එකට සම්බන්ධ කරගත්තා. සාමාන්‍යයෙන් දැන් මේකෙන් වෝල්ට් 17ක වගේ ප්‍රමාණයක් අවුට්පුට් වෙනවා AC කරන්ට් එකක් හැටියට. දැන් අපි බලමු. ඔන්න යාළුවනේ හරියටම වෝල්ට් 17ක AC කරන්ට් එකක් මෙතනින් අවුට්පුට් වෙනවා. ඔයාලට පේනවා. ඉතින් යාළුවනේ මේ ධාරාව හැම වෙලාවෙම විචලනය කියන්නේ AC ධාරාව කියන්නේ යාළුවනේ කාලයත් එක්ක ධාරාව සහ විභවාන්තරය වෙනස් වෙනවනේ. එතකොට යාළුවනේ අපේ ඔය සාමාන්‍ය සර්කිට් වලට එහෙම ඒ ධාරාව හරියන්නේ නැහැ. මොකද යාළුවනේ ඒවා ගොඩක් DC වෝල්ටේජ් වලින් ක්‍රියා කරන ඒවා. ඉතින් යාළුවනේ අපිට මේ AC වෝල්ටේජ් එක DC වෝල්ටේජ් එකට කන්වර්ට් කරගත්තා නම් මේ ප්‍රශ්න ඔක්කොම ඉවරයි. ඉතින් යාළුවනේ ඒකට අපි මෙන්න මේ ඍජුකාරක සේතු පරිපථය මේකට භාවිතා කරනවා. අපි එහෙනම් දැන් මෙන්න මේකේ AC ඉන්පුට් කරන අග්‍ර දෙක මේ ට්‍රාන්ස්ෆෝමරේ සේම් පින් දෙකට වෝල්ට් 17 අවුට්පුට් කරන සේම් පින් දෙකට සම්බන්ධ කරගෙන ඉමු. දැන් ඔන්න යාළුවනේ අපි මේ ඍජුකාරක සේතුව ට්‍රාන්ස්ෆෝමරයට සම්බන්ධ කරගෙන තියෙනවා. දැන් යාළුවනේ මෙතනින් අදාළ කරන වෝල්ට් 17 AC කරන්ට් එක ඔන්න DC වෙලා තමයි දැන් මෙතනින් අවුට්පුට් වෙන්නේ. ඉතින් යාළුවනේ මේක දැන් AC ධාරාවකට ධන ඍණ කියලා ભેදයක් නැහැ. ඉතින් යාළුවනේ DC ධාරාවකට අනිවාර්යයෙන්ම ධන ඍණ ભેදයක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ තැඹිලි පාට අග්‍රය තමයි ධනාග්‍රය හැටියට ක්‍රියා කරන්නේ. සුදු පාට අග්‍රය තමයි ඍණාග්‍රය හැටියට ක්‍රියා කරන්නේ. දැන් යාළුවනේ මෙතෙන්ට අපි මේ යොදාගත්ත 4700 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එක නිසා මේ අදාළ කරන වෝල්ට් 17 ධාරාව සාමාන්‍යයෙන් වැඩි වෙලා තමයි මෙතනින් අවුට්පුට් වෙන්නේ. ඉතින් ඒකත් අපිට මේ අවස්ථාවේදී වාසියක් වෙනවා. යාළුවනේ මේක චෙක් කරන්න කලින් මුලින්ම මල්ටිමීටරයේ කටුව DC පැත්තට කන්වර්ට් කරගෙන ඉමු. ඊට පස්සේ දැන් ඔන්න බලමු අපි මෙතනින් කොච්චර වෝල්ටේජ් එකක් අවුට්පුට් වෙනවද කියලා. DC ධාරාව හැටියට. හරි යාළුවනේ ඔන්න ඔයාලට පේනවා වෝල්ට් 17 හරියටම 23.9ක් වගේ 9.8ක් වගේ
අවුට්පුට් වෙනවා මෙතන DC ධාරාවක් හැටියට. ඉතින් යාළුවනේ ඔන්න අපි එන ඍජුකාරක සේතුව මේ ආකාරයෙන් අද නිර්මාණය කරා. ඉතින් යාළුවනේ තවත් දවසක මේ වගේම වැදගත් සර්කිට් එකක් සමගින් අපි එකතු වෙමු. ඔයාලට සුබ දවසක්.